අයිබෝන් ඔගොල්ලන් හැමෝම පිළිගන්නවා මගේ YouTube channel එකකින් ගෙන පළවෙනි වීඩියෝ එකට. හරි. ඉලෙක්ට්‍රොනික ගැජට් හදන ඔයාට නැත්නම් ගැජට් හදන්න කැමැත්තෙන් ඉන්න ඔයාට ගෙමත් නැත්නම් ඉලෙක්ට්‍රොනික පටන් ගන්න කොහෙන්ද කියලා හිතා ගන්න බැරුව ඉන්න අයට මේ channel එකකින් ගේන වීඩියෝ පිටුවහලක් වේවි සහ උදව්වක් වේවි කියලා මං හිතනවා. වැඩි කතා නැතුව අපි කෙලින්ම වීඩියෝ එකට යමු. හිතුවා Arduino සම්බන්ධව වීඩියෝ සීරියස් එකක් කරන්න ඕන කියලා. ඒකේ පළවෙනි වීඩියෝ එක අද පටන් ගන්නවා. Arduino කිව්වම ගොඩක් අයට එන ගැටලු කිහිපයක් තියෙනවා. Arduino අමාරුයිද, කොහෙන්ද පටන් ගන්නෙ, ඉලෙක්ට්‍රොනික දැනුමක් අවශ්‍යද, ඒ වගේ පොඩි ප්‍රශ්න ටික. ඉලෙක්ට්‍රොනික දැනුමක් කියන්නේ ඉලෙක්ට්‍රොනික දැනුමක් අවශ්‍යයි. කියන්නේ හැම කෙනෙක්ටම තියෙන ඉලෙක්ට්‍රොනික දැනුම ඇති මේක පටන් ගන්න. ඒ කියන්නේ බැටරි එකකින් බල්බයක් පත්තු කරගන්න පුළුවන් දැනුම තිබ්බනම් ඇති. හරි, ඔයගලන්ට පේනවා බෝඩ් තුනක් මෙතන තියෙනවා. මම කියලා දෙන්නම් මේ බෝඩ් මොනවාද කියලා. මුලින්ම මේ බෝඩ් එක තමයි Arduino Nano බෝඩ් එක. ඒ වගේම මේක තමයි Arduino Uno බෝඩ් එක. මේක තමයි Arduino Mega බෝඩ් එක. හරි, ඔයගොල්ලන් Arduino පටන් ගන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක් නම් මම කියන්නේ මෙන්න මේ Arduino Uno බෝඩ් එක පාවිච්චි කරන්න කියලා. Arduino Uno බෝඩ් එක සාමාන්‍යයෙන් ලංකාවෙන් රුපියල් 1700-800ත් අතර ගානකට ගන්න පුළුවන් ඕගොල්ලන්ට. හරි, දැන් මම ඕගොල්ලන්ට කියන්නේ Arduino ප්‍රෝග්‍රෑමින් ගැන. මේ Arduino එකේ අපි ප්‍රෝග්‍රෑමින් කරන ලැන්ග්වේජ් එක තමයි C++ කියන්නේ. හරි, Arduino ප්‍රෝග්‍රෑමින් කරන software එක ඔයගලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. එතන ලින්ක් එකකින් ගිහලා ඔයගලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයගලන්ගේ මැෂින් එකේ රන් වෙන ඔපරේටින් සිස්ටම් එකට හරියන විදියට ඔයගලන්ට එතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි, මම ඔයගලන්ට පෙන්නන්නම් Arduino පාවිච්චි කරලා ගැජට් හදන්න පුළුවන් පොඩි උපකරණ කිහිපයක්. හරි, මම බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී ඔයගලන්ට මේ හැම සෙන්සරයක් එක්කම වීඩියෝ එකක් ගේනවා කියලා. ඒ කියන්නේ Arduino සම්බන්ධව වීඩියෝ සීරීස් එකක් ඔයගලන්ට ඉදිරියේදී බලා ගන්න පුළුවන්. ඒ ටික බලන්න ඕන නම් මම subscribe කරලා notification bell එකත් click කරලා තියාගන්න. මාත් එක්ක රැඳිලා හිටිය ඔයගලන්ට බොහොම ස්තුතියි. නැවත හමු වෙමු තවත් වීඩියෝ එකකින්.